යුග ගණනාවක සංකලනයක්, මහා යුග පුරුෂයෙකුගේ සම්ප්‍රාප්තියක්, සුනිල් එදිරිසිංහයන්ගේ සංකලනයෙන් ඔබ වෙත දිගහැරෙන සඳකඩ පහණ සංගීත සුයාමය සඳහා මේ වන විට සියලු කටයුතු සූදානම්. සුනිල් එදිරිසිංහයන්ගේ මියුරු රාවය සමග නව පරපුරේ සංක එදිරිසිංහයන්ගේ සංකනී එදිරිසිංහයන්ගේ හඬ පේරාදෙණිය ගෘහස්ථ ක්‍රීඩාංගණය වර්ණවත් කරනු ඇත. එන්න අප හා අත්වැල් බැඳගන්න යුගයේ නවමු රාමයක මුල් පුරුක සංස්වරයක හෙට දවස සඳකඩ පහණ 2025. යුගයන් ගලා ආවේ සංගීතය තුළින් නම් එහි ස්වර්ණමය නාමයක් ලෙසින් මේ නාමය සෙල් මුවා වනු ඇත. අතීතය, වර්තමානය, අනාගතය එකවනක් ලොබ බඳින මාධුර්ය සංගීතයේ සුනිල ගී මාත්‍රාව සඳකඩ පහණ 2025.